ඔන්න එහෙනම් තවත් චිත්‍රපටයක් අරන් ආවේ. මේකත් පවුලේ සැමට බලන්ද පුරුවන් හොඳ කුතුහලය පිරි චිත්‍රපටයක්. කෙලින්ම කතාව පැත්තට යන්නම්කෝ. ඇනාවිල් කියන්නේ කැරොලිනා ප්‍රාන්තයේ තියෙන ගමක්. ලංකාවේ දැන් මාස කිහිපයකට කලින් දිට්වා සුළි කුණාටුව ආවා වගේ මේ පළාතට හෙන්රි කියන සුළි කුණාටුව කඩන් වදිනවා. මේක සාමාන්‍ය මට්ටමේ සුළි කුණාටුවක් කියලා හිතුවාට මේක කැටගරි 5 මට්ටමක් දක්වා දරුණු වෙනවා. මේකෙන් වෙන දරුණුම දේ තමයි මුහුදු රඟ සුනාමියක් වගේ ටවුන් එකට කඩා වදින්න පටන් ගන්නවා. වෙන්න පුළුවන් නරකම දේ ඒක නෙමෙයි. මේ මුහුදු ගොඩ ගැලීමත් එක්ක මුහුදේ හිටපු දරුණු මොරු කිහිප දෙනෙකුත් මේ නගරයට කඩා වදිනවා. මේ ගම් වතුරෙනුයි මේ මොරුන්ගෙයි බේරෙන්න හදන මිනිස්සු කිහිප දෙනෙක් වටා තමයි මේ කතාව ගෙතෙන්නේ. එහෙනම් අරන් බලන්න කියලා ආරාධනා කරනවා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න.